හායි ඔයගලන්ට කොහොමද? අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කතුරු මුරුංගා කොළ තෙලට හදාගන්නේ කොහොමද කියලා. බලන්න මේක කොච්චර ක්‍රිස්පිද කියලා. දැන් අපි කතුරු මුරුංගා තෙම්පරාදුව හදන හැටි බලමු. ෆ්‍රයින් පෑන් එකට අවශ්‍ය ප්‍රමාණයේ තෙල් ටික දාගෙන හොඳට තෙල් ටික රත් වෙනකම් තියන්න. රත් වෙච්ච තෙලට හීනියට කපාගත් ලුණු ග්‍රෑම් 50 මේ වගේ හැන්දක් පාවිච්චි කරගෙන ලුණු ටික බෙද ගන්න. නැත්තම් ලුණු වල තියෙන වතුර ගතිය නිසා රත් වෙච්ච තෙලට දානකොට ඇඟට වීසි වෙන්න පුළුවන්. ඒ නිසායි මම කිව්වේ හැන්දක් පාවිච්චි කරන්න කියලා. මෙන්න මේ වගේ රන්වන් පාටක් වෙනකම් හොඳට බැද ගන්න. වැඩි වෙලාව තියාගන්න එපා. එතකොට කර වෙලා තිත්ත රහක් එයි. ලුණු ටික රන්වන් පාට වීගෙන එනකොට ලිපේ කින්දර අඩු කරගන්න. ඒ රත් වෙච්ච තෙලටම හොඳට හොදලා වේලගත්ත මුරුංගා කොළ ටික දාගෙන මේ වගේ හැන්දක් පාවිච්චි කරලා බැද ගන්න. මුරුංගා කොළ ටික ලස්සන තදකොළ පාටක් වෙනකම් හොඳට බෙද ගන්න. මෙන්න මේ පාටට ගන්න. දැන් තව පෑන් එකකට තෙල් මෙස හැඳි 2යි ඒකට මොඹලකට මෙස හැඳි 2ක් දාගෙන හැඳි ගන්න. විනාඩියකට පස්සේ කෑලි මිනිස් මේසෙ හැඳි 1/4යි චීනි මෙසි හැන්දක් දාගෙන කලවම් කරන්න. ඒකටම අපි බැදගත්ත කතුරු මුරුංගා කොළයි බැදගත්ත ලුණුයි අවශ්‍ය ප්‍රමාණයට ලුණුයි දෙහි හැන්දක් දාගෙන හොඳට කලවම් කරගන්න. ඔයගොල්ලෝ මේ කතුරු මුරුංගා රෙසිපි එක හදලා බලලා කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලන් මම මේ ගෙනාපු රෙසිපි එකට කැමති නම් අමතක නොකර මගේ channel එකට subscribe කරන්න.